Hi everyone, welcome you all to Royce Teacher's YouTube channel. ඉතින් ඔයාලා දිගටම මගේ වීඩියෝස් බැලුවා නම් මගේ වීඩියෝස් එක දිගටම හිටියා නම් ඕගලත් දන්නවා Royce Teacher ඔයාලව පුහුණු කරවන්නේ ඉංග්‍රීසි වාක්‍ය කටපාඩම් කරගෙන ඉංග්‍රීසි කතා කරන්න නෙවෙයි. තමන්ට කියන්න අවශ්‍ය වාක්‍ය තමන්ම හදාගෙන කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් මුලටම බලන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. එතකොට අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අනාගතේ අපට කරන්න තියෙන දෙයක් ගැන. අපි කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහන්නේ කියලා. අනාගතේ අපට කරන්න තියෙන දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහන්නේ කියලා. ඉතින් මේ වෙලාවේදී අපි භාවිතා කරන්නේ do does එක have to. do does එක අපි have to භාවිතා කරනවා මේ වාක්‍ය රටාවේදී. එතකොට ඔයාලා දන්නවා මගේ කලින් වීඩියෝස් වලින් මම ඔයාලට කියලා දුන්නා do යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. do යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. does යෙදුවේ I හැර සියලුම ඒකවචන නාමපද සමග. does යෙදුවේ I හැර සියලුම ඒකවචන නාමපද සමග. ඒ වගේම ප්‍රශ්නයක් අහනකොට අපි do does මුලට ගන්නවා. එහෙනම් ඔයාට කරන්න තියනවද නැත්නම් ඔයාට තියනවද කියලා අහනවා නම් අපි අහන්නේ do you have to. do you have to. ඇයට කරන්න තියනවද? does she have to. does she have to. ඒගොල්ලන්ට කරන්න තියනවද? do they have to. do they have to. ළමයින්ට කරන්න තියනවද? do children have to. do children have to. අම්මට කරන්න තියනවද? does mom have to. does mom have to. රවිට කරන්න තියනවද? does Ravi have to. does Ravi have to. ඔව් එතකොට අපිට මෙන්න මෙහෙම කියන්න උනොත් ඔයාට අද කරන්න විශේෂ වැඩක් තියනවද? ඔයාට අද කරන්න විශේෂ වැඩක් තියනවද? ඔයාට තියනවද නම් අපි කියන්නේ do you have to. do you have to. do ඔයාට කරන්න තියනවද? do you have to do any special work මොනවා හරි විශේෂ වැඩක් today අද. එහෙනම් do you have to do any special work today. do you have to do any special work today. ඔයාට අද මොනවා හරි විශේෂ වැඩක් කරන්න තියෙනවද? බලන්න මේ මම ඉංග්‍රීසි වලින් කියනකොට ඔයාලත් කියලා පුරුදු වෙන්න ශබ්ද කරන්න නිවැරදිව වාක්‍ය. ඇයට ළමයා බලා ගන්න තියෙනවද? ළමයා බලනවට අපි කියනවා look after. look after. ඇයට තියෙනවද? එහෙනම් she එහෙනම් ඒක වචන අපි යොදන්නේ does. does she have to look after the child. does she have to look after the child. ඇයට ළමයා බලා ගන්න තියෙනවද? ළමයින්ට ඉස්කෝලෙන් පස්සේ chess practice කරන්න තියෙනවද? ළමයින්ට ඉස්කෝලෙන් පස්සේ chess practice කරන්න තියෙනවද? ළමයින්ට තියෙනවද do children have to. do children have to practice chess after school. do children have to practice chess after school. after school කියන්නේ ඉස්කෝලෙන් පස්සේ. ඇයට අද කාර්යාලයට යන්න තියෙනවද? ඇය නම් she එහෙනම් does. does she have to go to office today. does she have to go to office today. අද ඇයට කාර්යාලයට යන්න තියෙනවද? ඔයාට උපන්දින කේක් එකක් හදන්න තියෙනවද? එහෙනම් do you have to make a birthday cake. do you have to make a birthday cake. ඇයට වාර විභාගයට පාඩම් කරන්න තියෙනවද? එහෙනම් she එහෙනම් does she have to. does she have to ඇයට තියෙනවද? does she have to study for the term test. does she have to study for the term test. අපි මෙන්න මෙහෙම කිව්වොත් ඔයාට ගෙට ගෙවදීමේ උත්සවයකට යන්න තියෙනවද? ගෙට ගෙවදීමේ උත්සවයට අපි කියනවා
house warming ceremony. house warming ceremony. ඔයාට ගෙට ගෙවදීමේ උත්සවයකට යන්න තියෙනවද? Do you have to go to a housewarming ceremony? Do you have to go to a housewarming ceremony? ඔයාට ගෙට ගෙවදීමේ උත්සවයකට යන්න තියෙනවද? Do you have to go to a housewarming ceremony? ඔවුන්ට කන් විදීමේ උත්සවයකට යන්න තියෙනවද? කන් විදීමේ උත්සවයකට අපි කියනවා ear piercing ceremony. ear piercing ceremony. එහෙනම් do they have to go to an ear piercing ceremony? අපි and දැම්ම e එක vowel එකක් නිසා. ඒ කියන්නේ එකක් කියලා පෙන්නන්න අපි and දාද්දී නාම පදේ vowel එකකින් පටන් ගන්නවා නම් vowel කියන්නේ a e i o u කියන අකුරු වලින් එකකින් පටන් ගන්නවා නම් අපි ඉස්සරහට දාන්නේ and. එහෙනම් do they have to go to an ear piercing ceremony? Do they have to go to an ear piercing ceremony? ඉඳුල් කැටගෑමේ උත්සවය. ඉඳුල් කටගෑමේ උත්සවයකට අපි කියනවා weaning ceremony. weaning ceremony. අපට අද ඉඳුල් කටගෑමේ උත්සවයකට යන්න තියෙනවද? අපට තියෙනවද නම් do we have to go to a weaning ceremony today? Do we have to go to a weaning ceremony today? weaning ceremony ඉඳුල් කටගෑමේ උත්සවය. Do we have to go to a weaning ceremony today? එතකොට අපි කියනවා ළමෙක් වැඩිවිය පැමිණීමේ උත්සවයට අපි කියනවා puberty ceremony. puberty ceremony. Do we have to go to a puberty ceremony today? Do we have to go to a puberty ceremony today? අද අපට ළමෙක් වැඩිවිය පැමිණීමේ උත්සවයකට යන්න තියෙනවද? ඒගොල්ලන්ට අවමංගුල් උත්සවයකට යන්න තියෙනවද? Do they have to go to a funeral? Do they have to go to a funeral? අවමංගලයට අපි කියනවා funeral. Do they have to go to a funeral? ඔවුන්ට විවාහ මංගල්‍යයකට යන්න තියෙනවද? Do they have to go to a wedding? Do they have to go to a wedding? ඇයට රෙදි සෝදන්න තියෙනවද? Does she have to wash clothes? Does she have to wash clothes? තාත්තට කායක සෝදන්න තියෙනවද? තාත්තා නම් dad. එහෙනම් ඒක වචන does dad have to wash the car? Does dad have to wash the car? ඔයාට පොතක් කියවන්න තියෙනවද? Do you have to read a book? Do you have to read a book? ඔයාට හෙට කොළඹ යන්න තියෙනවද? ඔයාට හෙට කොළඹ යන්න තියෙනවද? Do you have to go to Colombo tomorrow? Do you have to go to Colombo tomorrow? ඔයාට පොලෙන් එළවලු ගන්න තියෙනවද? Do you have to buy vegetables from the fair? Do you have to buy vegetables from the fair? බලන්න හරිම ලේසි. මේ වාක්‍ය රටාවන් ඉගෙන ගන්න. මේ වාක්‍ය රටාවන්ට අනුව ඔයාලට කියන්න ඕන දේ ඔයාලම නිර්මාණය කරගන්න ඒ වාක්‍ය. ඒ නිර්මාණය කරගන්න වාක්‍ය කතා කරන්න. කතා කරලා කටට ප්‍රැක්ටිස් කරගන්න. හුරු කරගන්න. මේකට හොඳම තැන තමයි ගෙදර. ගෙදර අයත් එක්ක කතා කරන්න. බැරි නම් තනියම හරි කතා කරන්න. එහෙම කතා කරලා හුරු කරගෙන ඉන්න. එතකොට ඔයාලට කාත් එක්ක හරි ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕන වෙනකොට ඔටෝමැටිකලි කියන්නේ නිකම වචන කටට එනවා. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න නම් කරන්න ඕන එකම දේ practice and practice. ප්‍රැක්ටිස් කරලා තියාගන්න. මේ වගේ තවත් වාක්‍ය රටාවක් අරගෙන මම ඔයාලව තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්. ඉතින් තාම subscribe කරේ නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ස්තුතියි.